यदा अभी ये त्रस्त विरोधी जातिक व्यापारे एकदासंसे अनुवटे अतिकली ये अवस्थावेदी विशेषम सिंहल जनतावट हा शिशुशीरु जनतावटम त्रस्तवादेट यटत्वीम पिलिबंदव बरपतल अनतुरक पेरनगिल तिबेन बव सामान्य वेशयन हटीट अपट तेरुंगिय निसा ए वगेम विशाल दवंत मेहुमक विशेषम नोवे राज्ये मूलिकत्वें अरमुदल्वलिंग मे रटे मे त्रस्तवादे पराजय करन्न बै अभी यम किसी देशपालन विसुदुमा खरहा गमन कलयुतुई ये सदा रट पेड्रोल कलयुतुई कि अदहस पालकल तिबिच अवस्था कई मे अद तीन तात्वत्क संसंदनी करन्न बै इकट राज्य अनुग्रह लब किसीम प्रधान मट्टमे गुवन्निधि नालिकावक रूपाणी नालिकावक हो विनात माध्यक सहाय लबुनी ने एवं तत्पैक तुल इताम दुष्कर विधियट मेरटे जनमानस विनाशकरान जनमानस तुल मे पराधीन हंगीम विनुवट जाग्राही हंगीम कतिकरान ये त्रस्त विरोधी जातिक व्यापारेट हैक्यू अद बहुत दिन किन्न प्रभाकरण विरोधी वीरयो नमु तेदा एकदास से अनुनामे ये नवंबर मासे वन्ये युतकंदवुरु एदवटिला प्रभाकरण अवसान विजयग्रहणे करा गमन करन वेलावे चंद्रिका मेतिनिय अलिमंकड पराजयेन पस्से इंडियावट गिहिल्ला इंडियावे युद्ध नैव्वलिन अपे सेबलुन 40,000ක් यापनिन कोलंबट गेन एन्न हदन अवस्थावे तमयि अपे देशपालनयट केलिम्म प्रविष्ट वे युतुयि मे प्रश्न विसंदन्न कियला मे रटे वेदगत् देशमामक पिरिसक् एदा अपे अनिल जयवर्धन मैत्तुमागे वेलवत्त होटलयट रैस् वेला तीरणय कले एम नत्तम एक देशपालन व्यापारयक् हटियट अतिकरे ने सिंगल वीर विधान जाति के एकाबद्ध कमिटू वेणि पोदु आयतन तेक्क कटयुतु कला तस्त विरोधी जातिक व्यापारे जातिक संघ सभाव ए वगेम दहम गुरु सभाव वेणि आयतन इतिंग ए तत्वे तमय तिबुने अवस्था ते अपट मुलइंदम्म बाधा तिबुना मुकद अलिमंकड वेटुनट पस्से प्रसिद्ध रस्सीम तहनांगुना किसियम आकारयक अर्ध युध नीतियक् पैनउना अपे पलवेनी रस्सीमत नुगेकोट तहनंकला रस्सीमट कदुलु गैसुत गेहुवा ए अणु अपट प्रसिद्ध रस्सीम एकक्कत् तियन्न बेरु ए सिहलोरुमेट ए पटन गन्नकोटम सिद्ध वेच्च दे एकयि इतिं ए विधिये नोएक् दुष्कृतावयन्ट मुन देमिन तमयि अपि ए आरंभे सिहलोरुमे मेतिवन व्यापारय मेहेव्वे लोकु बलापोरोत्तु तिबुनत् अपिट लोकु जयग्रहणयक् लबुने नै एक मंत्री दूर आई लबुनी जाति के लाइस्तु एक अभी शक्ति अक्रगे निद्रियटे अंड उत्साह करादी पीट सिंह अपीट विशाल प्रहार या विशेष में जनता विमुक्ति पेर मुनहर एलौना एवकट पैवती चांडु शक्ति नमूत अपी किसी वकी पशुभ लाख नोवी इद्रियट गया नमूत पालिमेन्तु विश्वा हरला अपटे तिबिच आसनयात अहिमेना नमूद मेरटे ये त्रस्तवादेट एरहि ए ईनिया सामगी उसुम अत्संकल अवस्थाय मट मतकाय अपे रंपत्तुले इमलरत्न हामुदुरंगे मूलिकत्वें अपि कीपदेनेक पमनाय यदा पिटकोटुवे ए उद्घोषणयट संबंध वुने नमुत अपि अखंडव नोपकिलव अधिष्ठानयेन युतुव ए अरगलय दिगटम गेनिच्चा ए गेन यामे प्रतिफलयक हटियट ए आंडुव मारु करन्न ए आंडुव विसुरुआहरण तनट वेच्च बलगतु उद्घोषणयक अति करन्न अपट हैकि वुना एगैन अभी सतुट ए अतरे गंगोडविल सोमस्वामी वहांसे मीट दाहत वसरकट पेर अदवैन दिनक ए अपवत्म सिधुला विशाल समाज कंपनिया मे बौद्धीन अन्यागमट हरवणवायकन गटलो पेरण इक हेतु आगतिबुन एक व्यवस्थावे राज्य बले सितपुआय केलिम्म मे याम्यम आगमिक निकायंट ऋजु राज्य सहाय अनुग्रहाय दक्कोन बवट तिबिच सके अतर मे अन्यागम करने टेरहिव ये अवस्थावेदी हिंदू बलवेग तेक्कत ये बौद्ध बलवेग मतुला मे पीड़ अनपन सकस्कलयुतु किला यम्यम उत्साहन अतिकरगत्ता एवकट हिंदू राज्यकटयुतु अमात्यवरया एक अपट सहयोगे तो न पशु हुव गातने कला कोटहेनिधि ये नमुत ये अवस्थावट अभी इकतुला ये गमन गिया तेके प्रतिपल खटीर्तमय जातिक हेलौरुमे बिहुने ये बिहिवेला अपे स्वामी वहांसला हय नमक
විශාල ජයග්‍රහණයක් ලක්ෂ පහමාරකට අධික ඡන්දයක් ලැබලා පාර්ලිමේන්තුවට ගියා. ඉතින් මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ වෙච්ච සිදුවීම්. කෙසේ නමුත් ඒ ස්වාමීන් වහන්සේලා නිසා තමයි ඒ මැතිවරණය නිසා තමයි මේ ත්‍රස්තවාදය පරාජය කිරීමට අවශ්‍ය කරන දේශපාලන ශක්තිය ජවය ලැබුණේ. ඒ වගේම අපි අනලස්ස ඒ පනත අන්‍යාගම් කරන පනත ගෙනාවත් ඒ පනත පාර්ලිමේන්තුවේ යටගහනද එවකට ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා ඇමරිකා එක්සත් ජනපදයේ තානාපතිවරයාට දීපු පොරොන්දුවක් මත ඒක යටපත් කිරීම කළා. ඒ බවත් කියන්න ඕනේ. ඔහු බොහෝ දේශප්‍රේමියෙක් සාසනල් ඇති කෙනෙක් හැටියට පෙනී හිටියත් ඔහු තමයි ඒ කටයුත්ත කළේ. එවකට වෙච්ච කථානායකවරයාට විජිමු ලොකු බණ්ඩාරට කිසිම අවස්ථාවක අපේ පනත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න අවස්ථාව දුන්නේම නැහැ. ඔහු 2010 වෙනකම්. කෙසේ නමුත් යුදය ජයග්‍රහණය කිරීමටත් එදා මාවිල්ලාරුවේ ප්‍රශ්න මතුවෙච්ච වෙලාවේ අපේ උතුරුලී රතන ස්වාමීන් වහන්සේ ඒ වගේම එවකට අපේ දයාරතන හාමුදුරුව අක්මීම දයාරතන අපේ නිශාන්ත වන්නසිංහ මැතිතුමා එහි ගිහිල්ලා ඒ කරපු ක්‍රියාදාමය අපි දන්නවා. ඒක තමයි ප්‍රධාන හේතු වුණේ අවස්ථාවේදී ඒ සටන ආරම්භ කරන්න. නැත්නම් ආත්ම විශ්වාසයක් තිබුණේ නැහැ. එල්ටීටීත් එක සටන් කරන්න පුළුවන් කියන ආත්ම විශ්වාසය තිබුණේ නැහැ. අද ඔය හුඟක් කතා පවත්වන ඔය විමල් වීරවංශ මහත්තයාත් ත්‍රිකුණාමලයේ රැස්වීමක් තියලා කන්තලේ මේක අපි කරේ රට යුද්ධයට අද දැමීමක් කියලා අපට එරෙහිව කටයුතු කිරීමක් කළ බවත් මතක් කරන්න ඕනේ. අද යුද ජයග්‍රහණය ගැන කතා කළා. අපට හුඟක් දෙනෙක් දොස් කිව්වා රට යුද්ධයට අද දැම්මයි කියලා. එක්සත් ජාතික පක්ෂිනුත් දොස් කිව්වා. ආණ්ඩුවිනුත් දොස් කිව්වා. ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයාත් අපට දොස් කිව්වා. ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාත් කිව්වා මේක නෙවෙයි අවස්ථාව කියලා. මේ වගේ ප්‍රශ්න ගොඩාක් මැදින් තමයි ඒ ත්‍රස්තවාදී විරෝධී අරගලය ආරම්භ වුණේ. නමුත් දින කීපයක් ඇතුළත අපේ ආරක්ෂක හමුදා ලබාගත් ජයග්‍රහණයත් එක්ක සියලුම දෙනාට ලොකු ආත්ම ශක්තියක් ඇති වුණා. මේක අපට පරාජය කරන්න පුළුවන් කියලා. ඒ ගැන අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ සියලුම බලවේගවලට ඒ අවස්ථාවේදී අදිෂ්ඨානශීලීව අනතුර ඉදිරියේ කටයුතු කිරීම ගැන. කෙසේ නමුත් අපි ඉන්පසු තීරණය කළා මේ රාජ්‍යයට ඇතුල් වෙලා අපි එළියේ ඉඳන් උද්ඝෝෂණ කළ යුතු නැහැ. මෙහෙවරක් මේ රට කරන්න ඕනේ කියලා අමාත්‍යංශ හරහා අපි මං හිතනවා මේ රටට ආදර්ශයක් දුන්නා. විශේෂයෙන්ම රාජ්‍ය මූල්‍යයේ පැත්තෙන් කිසිම විදියකට භාණ්ඩාගාරයට බරක් නොවියන ආකාරයට කරන්නේ කොහොමද අමාත්‍යංශය? ඒ වගේම දූෂණයෙන් වංචාවෙන් තොරව අමාත්‍යංශ කරන්නේ කොහොමද කියන එක? ඒ වගේම නව විද්‍යාත්මක ක්‍රමවේද වලට අනුව අමාත්‍යංශ කරන්නේ කොහොමද කියන එක ගැන අපි බලගතු ආදර්ශයක් ලබා දුන්නා. ඒ නිසා කිසිම කෙනෙක් අද වාද විවාද කරන්නේ නැහැ. හෙළවුරුමේ විසින් හොබවපු අමාත්‍යංශ පළාත් සභාව වේවා මහා ආණ්ඩුව වේවා ඒවා අපි අකාර්යක්ෂමව කළා අපට වැඩ බෑ කියලා කිසිම චෝදනාවක් අපිට නැහැ. ඇත්තටම වැඩ පුළුවන්කම තමයි අපට අද වෙලා තියෙන චෝදනාව ගැටලු. ඉතින් අපි අද අලුත් තත්වයකට මුහුණ දෙමින් තිබෙනවා. මේ අලුත් තත්වය තමයි අපි තවදුරටත් විරෝධතා දක්වන විරෝධතා පන්න ඉදිරිපත් කරන තත්වයක නෙවෙයි අද අපි ඉන්නේ. රට බාරගත යුතු නව යුගයකට පත්වෙමින් අපි ඉන්නේ. මේ අපි දන්නවා මේ රටේ මිනිස්සුන්ට විශේෂයෙන්ම මේ රටේ සිංහල ජනතාවට විවිධ අවස්ථාවල බරපතල දුක් ගැනවිලි වේදනා ඇති වුණා. නිදහස ලබා ගැනීම පිළිබඳව 930 ගණන්වල 40 ගණන්වල විශාල වේදනාවක් මේ රටේ අපේ සිංහල ජනතාවට තිබුණා. අනිකුත් දෙමළ මුස්ලිම් ජනතාවටත් අඩු වැඩි වශයෙන් ඒ වේදනාවන් තිබුණා. නමුත් බ්‍රිතාන්‍යයන් ඒ ජන කණ්ඩායම්වල හිටපු ඇතැම් ප්‍රභූවරු පාවිච්චි කළා තමන්ගේ ඒ පාලනය ඉදිරියට ගෙන යන්න උත්සාහ කළේ. ඉතින් ඒ සටන යම් ප්‍රමාණයකට ජයග්‍රහණය කරගන්න අපිට පුළුවන් වුණා 48 අපිට ලැබිච්ච නිදහසත් එක්ක. නිදහස පිළිබඳ ප්‍රශ්නේ විසඳිලා අපේම නායකෝ පිරිසක් අපේ ඡන්දයෙන් පත්වෙන ජයග්‍රහණයක් අපට ලැබුණා. නමුත් සිංහල ජනතාවට අදහසක් ආවා, විශේෂයෙන්ම අපේ බෞද්ධ භික්ෂුන් වහන්සේලාට අපේ භාෂාවට තැනක් නැහැ නේද? තාමත් රටේ භාෂාව ඉංග්‍රීසි නේද කියන ඒ දුක් ගැනවිල්ල, ඒ වේදනාව. ඒ අනුව තමයි මේ භාෂා සටන ආරම්භ වෙලා, භාෂා සටන ඉස්සරහට ගිහිල්ලා ඒ සිංහල රාජ්‍ය භාෂාව කළ යුතුයි කියන තැනට මේ රටේ පහළට වැටලා හිටපු සංඝ වෙදගුරු ගොවිකම්කරු කියන ඒ පංචමහා බලවේගය නමින් මේ රටේ නිර්ප්‍රභු ප්‍රභු නොවිච්ච ඒ බලවේගයක් කරලියට ඇවිල්ලා ඒ දේශපාලන බලය අල්ලගත්තා. ඉතින් මේක මාටින් වික්‍රමසිංහ මහත්මයා රසවාහිනී සංගරාවට මම හිතන්නේ ලිව්ව වැදගත් ලිපියක්, බමුණු කුලයේ බිඳ වැටීම කියලා. කියන්නේ බමුණෝ
බමුණු කියලා අපි හඳුන්වන්නේ එදා ගෞතම බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටපු පිරිසක් විශ්වාස කළා මහා බ්‍රහ්මයාගේ හිසෙන් තමයි ඒගොල්ලෝ පහළ වෙලා ඉන්නේ. අනික් අය උරයිස් වලින් කලව වලින් දෙපා වලින් පහළ වෙලා ඉන්නේ. අනික් කුල. ඒ නිසා ඒගොල්ලෝ පහළයි. අපි තමයි හිසෙන් පහළ වෙලා ඉන්න බමුණු කුලේ නිසා සකල විද පාලනය අපාතේ තියෙන්න ඕනේ කියන ආගමික විශ්වාසය. ඉතින් වික්‍රමසිංහේනොත් හිතුවා මේ රටේ හිටියා බමුණු කුලයක්. ඒ බමුණු කුලේ හිතන් හිටියා මේ රට සදාකාලිකවම පාලනය කරන්න පුළුවන් බ්‍රිතාන්‍යයන්ගෙන් පස්සේ අපි කියලා. ඒ බමුණු කුලේ බිඳවැටීමක් හැටියට තමයි ඔහු දැක්කේ මේ සාමාන්‍ය ජනතාවගේ භික්ෂුන් වහන්සේගේ නැගී හිටීමක් හැටියට මේ 56 අරගල. ඒක යම් ආකාරයකට මේ රටේ සමාජයේ බරපතල වෙනස්කම් ගණනාවකට ඒ මගින් පත් වුණා. ඇත්තම කිව්වොත් සිංහල සාහිත්‍යය සිංහල සිනමාව ඒ වගේම බෞද්ධ භික්ෂුන් වහන්සේට යලි ආත්මගරුත්වය ලැබිලා පිරිවෙන් වලට රාජ්‍ය අනුග්‍රහය ලැබිලා පිරිවෙන් විශ්වවිද්‍යාල බවට පත් වෙලා ඒක හොඳ නරකද කියන එක වෙනම දෙයක්. නමුත් රාජ්‍ය අනුග්‍රහයෙන් ප්‍රධාන පිරිවෙන් දෙක විශ්වවිද්‍යාල දෙකක් බවට පරිවර්තනය වෙලා විශාල බලවේගයක් ඇති කරගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම අර බෞද්ධ කොමිෂන් සභාවේ වාර්තාවේ නිර්දේශය ක්‍රියාත්මක කරවීම සඳහා ඒ රජයේ බලගත් ක්‍රියාවලියක් ක්‍රියාත්මක වුණා. ඊට පස්සේ බල ප්‍රශ්නයක් ඇති වුණා. ඒ 1961 ඇතිවෙච්ච පාසල් ජනසතුවත් එක්ක ඇතිවෙච්ච කතෝලික කුමන්ත්‍රණය නමින් හඳුන්වන ක්‍රියාවලිය. එමගින් උත්සාහ කළේ සිරිමාව බණ්ඩාරනායක මැතිණියව ඝාතනය කළා හමුදා පාලනයක් පිහිටවීමට දක්වපු දරපු උත්සාහය. මේකෙන් පස්සේ මේ රටේ අදහසක් ආව මේ බෞද්ධයින්ට තැනක් නැහැ නේද කියලා. විශේෂයෙන්ම ආරක්ෂක අංශවල සන්නද්ධ හමුදා පොලිසිවල බෞද්ධයින්ගේ නියෝජනය ඉතාම අඩුයි නේද. මේක ඉන්ටියු ඩීඑස් මහත්තයා හේනපිටේතර ඥානසීය හාමුදුරුව බොහොම බරපතල විදිහට සමාජය ඉදිරියට ගෙනාවා. ඒ නිසා බුද්ධාගමට යම් තැනක් විවස්ථාවෙන්ම ස්ථාපිත විය යුතුයි. රජයේ නිලතල ලබා දීමේදී ස්ථාවර තැනක් ලැබිය යුතුයි කියන ඒ වේදනාව මතු වුණා. ඒක ප්‍රතිපලයක් හැටියට තමයි 1972 ඇතිවෙච්ච නව විවස්ථාවේදී සියලුම පක්ෂ එක්සත් ජාතික පක්ෂය, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය, සමසමාජ පක්ෂය මේ සියලු දෙනා එකතු වෙලා ඒ බුද්ධාගමට ප්‍රමුඛ ස්ථානය දිය යුතුයි, සෙසු ආගම් වලටත් සමානව සැලකිය යුතුයි කියන ඒ වගන්තිය සමග බුද්ධ ශාසනය පෝෂණය කිරීම රජයේ වගකීමක් කියන ඒ වගන්තිය ව්‍යවස්ථාපිත වුණේ ඇත්තරම ඊට පස්සේ යම් යම් ආකාරයට අනුපාත විශ්වවිද්‍යාලවලට ඇතුළු වෙමින් රජයේ සේවාවන්ට ඇතුළු වෙමින් තිබිච්ච ඒ ඉංග්‍රීසි උගත් ඒ වගේම බෞද්ධ නොවීම කියන එක සුදුසුකමක් වෙලා තිබිච්ච తත්වය පහව ගිය බව කියන්න ඕනේ. ඉතින් ඒ වේදනාවත් ඉවත් වුණා. නිදහස් අධ්‍යාපනයෙන් අලුත් පිම්මක් සුදේශ සුභාෂාවලින් ඇති වුණා. මේක මේ සිංහලෙන් විතරක් ඇති වෙච්ච දෙයක් නෙමෙයි. දෙමළ කතා කරන අයටත් ඒතන හම්බුනේ ඒ නිසයි. හින්දු ආගම අදහපු අයටත් ඒතන හම්බුනේ ඒ නිසයි. ඒ නිසා කිසියම් ආකාරයකට පරිවර්තනයක් ඇති කරගන්න හැකි වුණා. නමුත් ත්‍රස්තවාදී බෙදුම්වාදී යුද්ධය නිසා ඇති වෙච්ච ඒ ගැටුම්කාරී තත්ත්වය නිසා තව දශක ගණනාවක් අපට වේදනාවක් තිබුණා. විශේෂම සිංහල ජනතාවට අපි වඳ වෙලා අතුරුදහන් වෙයි කියන වේදනාව ඇති වුණා. ඒ නිසා තමයි මේ ත්‍රස්ත විරෝධී සංග්‍රාමය ඇති වුණේ. අද ඒකෙන් හැමෝම නිදහස් වෙලා තියෙනවා. සිංහල විතරක් නෙමෙයි දෙමළ මිනිස්සුත් නිදහස් වෙලා තියෙනවා. මුස්ලිම්වරුත් නිදහස් වෙලා තියෙනවා. මේ හැමෝටම මේ නිදහස ලැබුණේ අපේ දායය ගෙන ගිය අරගලයේ නිසා. දැන් අපේ රට අලුත් තත්වයකට මුහුණ දීලා තියෙනවා විතරක් නෙමෙයි අපි තවදුරටත් පාරේ පෙළපාලි සටන් මෙහෙවන අර පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ හෝ විප්ලවවාදී කොමියුනිස්ට් සංගමයේ වගේ මතවාද ප්‍රකාශ කරන චින්තන ප්‍රකාශ කරන විරෝධතා දක්වන ව්‍යාපාරයක් නෙවෙයි. අපි සමාජයේ කිසියම් දුරකට දවැන්ත සමාජ බලයක් මෙහෙවාගත හැකි කුඩා කණ්ඩායමක් හැටියට ඉඳලා ඒක පුළුල් කණ්ඩායමක් බවට පත් වෙන්න දැන් විභවය අපට ඇති වෙලා තියෙනවා. අවස්ථාව ඇති වෙලා තියෙනවා. ඒ නිසා නව සමාජ දේශපාලන ව්‍යාපාරයක් ආරම්භ කිරීම දැන් මේ හෙළවුරුමේ බිහි කිරීමට පුරෝගාමී වෙච්ච පිරිස්වල වගකීමක් වෙනවා. අන්නේ නව සමාජ දේශපාලන ව්‍යාපාරය ආරම්භ කිරීම සඳහා තමයි අපි අද මේ හෙළවුරුමේ බොහොම කනගාටුදායක සමුගැනීමක් කරලා ඒ අලුත් ගමන ආරම්භ කිරීමට අපි සූදානම් වෙන්නේ. අපි ඉදිරියේදී මේ රටට අද අවශ්‍ය කරන ප්‍රබුද්ධ බෞද්ධ භික්ෂුන් වහන්සේලාගේ සහ බෞද්ධ නායකයින්ගේ ව්‍යාපාරය. මොකද මම මේ ප්‍රබුද්ධ කියන වචනය පාවිච්චි කළේ අද මේ රටේ චෝදනාවක් තියෙනවා. භික්ෂුන් වහන්සේලා දේශපාලඥයින්ට මැතිවරණවලදී උදව් කරන්නේ ආමිෂ පූජා බලාපොරොත්තුෙන්
එනිසා ඉන් එහාට උන්වහන්සේලාගෙන් බලාපොරොත්තුවක් නැහැ කියලා. අනිත් පැත්තෙන් අද අපිට පේනවා ඇතැම් ධන කුවේරෙන් ඒ වගේම තමන් වැරදි ආකාරයට ධනෙ උපයාගත්ත පිරිස්වලත් යම් යම් නියෝජිතයෝ බවට ප්‍රකාශකයෝ බවට කනගාටුවට අපේ බෞද්ධ භික්ෂුන් වහන්සේ පත් වෙලා තියෙනවා අපිට පේනවා. ඔය සමහරව අපහාසයට වොයිස් කට් හාමුදුරුවෝ කියලා ඒ අය කියනවා. මොකද මේ රටේ සමාජ ව්‍යාපාරවල හිටපු වැදගත් බෞද්ධ භික්ෂුන් වහන්සේලා සමාජ ව්‍යාපාරවලින් මතු වෙලා තියෙනවා. දැන් ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේ නිකන් හිටියඩිය මතු වුණේ නැහැ. උන්වහන්සේ කාලාන්තරයක් ඒ ධර්මායතන සම්ප්‍රදාය තුල ඉඳලා බණ දහස් ගාණක් කියලා රූපවාහිනියෙන් බණ කියලා අනුගාමිකෝ විශාල පිරිසක් ඇති කරලා එම තමයි ඇවිල්ලා රූපවාහිනියේ අපිට මතවාද ප්‍රකාශ කරන නායකයෙක් බවට පත් වුණේ. ඒ වගේම මාදුලයි සෝභිත ස්වාමීන් වහන්සේලා බණ දහස් ගාණක් ගුවන් විදුලියෙන් කියලා රූපවාහිනියෙන් කියලා රට පුරාම දැන අඳුරගෙන අමද්දේප ව්‍යාපාර මෙහෙවල තමයි ඒ සාමාන්‍ය සමාජයක් සඳහා වූ ව්‍යාපාරය දක්වා ආවේ මෞබුන් සුරකීමේ ව්‍යාපාරය හරහා. එහෙම තමයි අපේ නායක භික්ෂුන් වහන්සේලා හිටියේ. නමුත් මේ හිටිය අඩිය කිසිම සමාජ වාතාවරණයක් නැති මොනම බණ දේශනාවක්වත් නොකරපු භික්ෂුන් වහන්සේලා ඇවිල්ලා මෙහෙම ප්‍රකාශ කරනවා නේද කියලා අද සමාජයට යම් බෞද්ධ සමාජයටත් යම් කිසි ප්‍රකම්පනයක් ඇති වෙලා තියෙනවා. ඒ හැසිරීම් වලින් ඒ ප්‍රකාශ වලින් බෞද්ධයින්ට ලැජ්ජාවක් ඇති වෙන සුළු තත්ත්වයක් ඇති වෙලා තියෙනවායි කියලා වේදනාවක් අද ඇති වෙලා තියෙනවා. මේ නිසා ප්‍රබුද්ධ වැදගත් සිවුරේ ගරුත්වය ආරක්ෂා කරගත්ත ඒ වගේම බෞද්ධයින්ට සහ ඒ ආශ්‍රිත ජීවත් වෙන ගිහි පැවිදි සියලු දෙනාගේම ප්‍රශ්නවලට පෙනී ඉන්න පුළුවන් දේශපාලකයන්ට යට නොවිච්ච ආමිෂ පූජාවලට යට නොවිච්ච බලගතු බෞද්ධ භික්ෂුන් වහන්සේලාගේ ව්‍යාපාරයක් සමාජ බලයක් අවශ්‍ය වෙනවා. එදා අපි ජාතික සංඝ සභාව ඒ වගේම සංඝ සම්මේලනේ හරහා කරපු මෙහෙවර ඊටත් වඩා පුළුල් විදිහට කිරීමේ අවශ්‍යතාවය අද අපට පැන නැගිලා තියෙනවා. අනිත් පැත්තෙන් මේ රටේ තරුණ පරම්පරාව අලුත් පරම්පරාවක්. අපි වගේ දුක් විඳපු පරම්පරාවක් නෙවෙයි. අපි පාසල් ගියේ පයින් අපේ පාසල්වල තිබුණේ පොල්ලතු පාසල් ඒ වගේම දාඩිය කඳුල බඩගින්න බිම බුදිය ගැනීමල මේ සියල්ලම අපි අපේ ජීවිතවල අත්විඳලා තියෙනවා. නමුත් අපේ දරුවෝ එහෙම නැහැ. ඒ අය පුටුවේ වාඩි වෙලා පරිගණකයේ ඉදිරියේ ස්මාර්ට් ෆෝන් එකත් එක්ක ජීවත් වෙච්ච පිරිසක් මේ 2000න් පස්සේ ඉපදිච්ච අපේ දරුවෝ. එතකොට මේ දරුවෝ අලුත් පිරිසක්. මේ පිරිස තමයි අනාගතේ දැන් මේ රටේ ඡන්දදායකයා වෙලා මේ රට පාලනය කරන්න යන. අපි මේ ලෝක දෙකම දැකලා තියෙනවා. අපි පැල්පතක් දැකලා තියෙනවා, බඩගින්නක් දැකලා තියෙනවා, බිමත් බුදියගෙන තියෙනවා, අවුවෙත් ජීන් තියෙනවා, දාඩියම ගුරුත් කාලා තියෙනවා. පොලිස් මර්ධනයටත් අහු වෙලා තියෙනවා. නමුත් අද අපේ දරුවන් එහෙම නැහැ. ඒ වගේම අපි අනිත් පැත්තත් දැකලා තියෙනවා. මේ ලෝකේ දැකලා තියෙනවා. විශේෂයෙන්ම දියුණුවයි කියන ලෝකේ ඒ සැප සම්පත් දැකලා තියෙනවා. මේ රටෙත් ඒ සැප සම්පත් භුක්ති විඳලා තියෙනවා. ඒ සමාජ ආශ්‍රය කරලා තියෙනවා. ඉතින් අපිට වගකීමක් තියෙනවා දැන් අපේ මේ දරු පරපුර, මේ තරුණ පරපුර විධිමත්ව සංවිධානය කරන්න. අපි දන්නවා නොඑක් දේවල් අන්තර්ජාලයට ගියාම විවිධ බ්ලොග් ගඩවි අපේ තරුණ තරුණියව පවත්වගෙන යනවා තමන්ගේ ඒ తాවකාලික සතුට වෙනුවෙන්. එහෙම නෙමෙයි. මේ රට අනාගතේ බාරගන්න ඉන්නේ අපිය කියන වගකීමකින් යුතු නවෝත්පාදනය ගැන හැඟීමකින් යුතු රට අපි හදන්න ඕනයි කියන හිතන මේ රටෙන් කොයි වෙලාවෙද පැනලා යන්නේ කියලා කල්පනා කරන්නේ නැති කොහාටද වීසා එකක් ගන්න ඕන කියන එක ගැන හිත හිත ඉන්නේ නැතුව මේ රට හදන්න ලෑස්ති තරුණ පරපුරක් ඇති කර ගැනීමේ වගකීම අපට තියෙනවා. ඒකට දැන් දෙමාපියෝ හැටියට මීට අවුරුදු 25කට 30කට කලින් අපි තරුණයෝ හැටියට ඒකට මැදිහත් වුණේ. දැන් දෙමාපියෝ හැටියට ඒ තරුණ ව්‍යාපාරයක් අලුතෙන් හිතන අලුත් ගමනක් තියෙන ප්‍රබුද්ධ නවීන තරුණ ව්‍යාපාරයක් ඇති කර ගැනීමේ වගකීමත් අපට තියෙනවා. ඊළඟට මේ රට මෙච්චර දවසක් විවිධ පක්ෂ වල නායකයෝ පවුල් පාලනය ගෙනihin තියෙනවා. නමුත් මේ රටේ කුසලතාවයේ මතින් උඩට ආපු පිරිස් ඉන්නවා. අද ලංකාවේ ඉහළම ගණයේ ව්‍යාපාරිකයන්ගේ නම් ඇතුව බැලුවොත් පේනවා මේ පහුගිය අවුරුදු 20 දී ඒගොල්ලෝ මතු වෙලා තියෙනවා. ඒගොල්ලෝ දෙමාපියෝ ගැන ලොකු සලකුණක් නැහැ. දෙමාපියන්ට පැරණි ඉතිහාසයක් නැහැ. ඒගොල්ලෝ මේ පසුගිය අවුරුදු 20 ඇතුලේ තමයි මෙතනට අවදි වෙලා නැගිටලා කුසලතාවයෙන් ජය අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම අපිට පේනවා අපේ රාජ්‍යංශයේ ශේෂ්ත්‍ර ගත්තම ආර්ථික ශේෂ්ත්‍රය මේ වන මහ බැංකුව, දේශීය ආදායම් දෙපාර්තමේන්තුව, රේගු වගේ තැන්වල මුදල් අමාත්‍යාංශ වගේ තැන්වල ඉඳන් සියලුම අමාත්‍යාංශවල ඒ ප්‍රධාන නිලධාරීන් සියලු දෙනාම පවුලේ පසුබිම මත ආපු අය නෙවෙයි. කුසලතාවයක් මත එතෙන්ට පැමිණිච්ච අය.
अध्यापने शक्तिय निदास अध्यापने शक्तिय इतनेट पेमिनी आय आरक्षक हमुदागत वृत्तीय वेदीन गत्तत वैद्य इंजीनियर गणकाधिकारी एवं वास्तु विद्याज्ञ मे श्रेष्ठ गत्तत परिपालन सेवे गत्तत मे हम पेत्तक मापिट पेन्ने एक एतरक्ने वे क्रीडा कला साहित्य मे हम तनक मापिट मे कुशलतावें इदिरियट ऐविल्ला बेबलेन पिरिसक उडिन इन्नो नमुत देशपालने वितरक मेक सिद्ध वेन्नी नै देशपालने पेरणी पौल्वल नष्टावशेषवल गमन करन बव अपिट पेनो एनिसा मीलंग वतावे निदास अध्यापनेन आयसे नोनाकारेट हो मतुवेच्च मे कुशलता पूर्ण नव परपुरट मे रटे राज्य बले लबा गनीमे अरुमुनिन युतु व्यापारयक अति कर गनीम अपट अवश्य वेला तियेनो अनेक संधा ये नव समाज व्यापार अति कर गनीमट अपि इदिरियेदी कैप वेनो अपि ओबे सहायत्वयकट बलापुरुत्तु वेनो मेतनदी सुविशेषी कार्यभारयक जातिक हेलउरुमेटत् तियेनो मोकद बौद्ध भिक्षुन वहन्सेला एवगेम सिंहल जनतावगे सांस्कृतिक भाषाव मेक अपि आरक्षा कर गनीमट मेकट यम तर्जनयक तियेनोन मेकट प्रश्नयक तियेनोन मेक आरक्षा कर गनीमट प्रबुद्ध विधियट मेदिहत्वला कटयुतु किरीमे अवश्यतावे तियेनो ये देशपालन श्रेष्ठोलायट मगपेन्वीमे अवश्यतावे तियेनो ये कार्यभार इटु करन अतरे अर नव समाज बलया गोडनगा गनीमे महा कार्यभारयट अपि इदिरियेदी अत तबन्नट कटयुतु करन बव प्रकाश करन्न ए वगेम समगि जन बलवेगे नमिन देशपालन पक्षयक बिहिकर गनीमट साकाच्छा एति वेमिन तियेनो अपि बलापुरुत्तु वेन्ने मे नव यूएमपी एकक एतन हदन्न एक पुज्जले क्वटा हो एक खंडायम क्वटा बाले गुणुविच अलुत यूएमपी हदी मे तत्वेकट अपे सहयोग हिमेन्ने वेदगत अलुत बलवेगयक हटियट अर मे रटे विविध समाज बलवेग विविध अवस्थावल मतुना एवागेम मे रट इदिरियट गेनियन्न पुलुवन अलुत खंडायम एक प्रजातंत्रवादी पक्ष व्यवस्थावक एक ये समगि जन बलवेगे गुडनगेनवन ए दिश बलान्न एकत एकट यान्न अभी सूदानं भाव अभी अत्यंत प्रकाश करती हूँ शुभवादी आकार प्रतिचार दबेनो अभी एक हदिशिवेन्ने अभी हदिशिवेन्ने प्रधान वशेम मे नव समाज व्यापार बलापुरुत्तु खड़वेच्च सुंगेच्च गोटाबे राजपक्ष महात्म्या गोडनगपु ए व्याज प्रतिरूप वंदनाव खड़ावेटनकोट ओन्गे सबै स्वरूपे पेनकोट अद अपिट पेनवा एक देदरायमिन तिबेन भाव मुकद अभी दना हिटियाट मे रट दना हिटियने मे गोटाबे राजपक्ष महत्यागे श्रीलंका पुदुजन पेरमुने तिबिच्च तत्व मेके अतिवार मे कौद हिटी अतिवार मे हिटिये गंगल पस् कलुगल वैली जावारंकार परिसर विनाशक्यो स्त्री दूषक्यो एवगे मद्रव्य जावारंकार एवगे मेन जावारंकार टिकतमय मेके पदन मे हिटपु मेके अतिवारम तिबुने अतिवारमट उडिंग गुडनगिच्च देवल तमय पिटिंग साटक एदला तीररेदि एदला व्याम बेंदला पेन्नुआ मेक तमय मेरटे सिंगल बौद्धिंगे सदाचारात्मक व्यापारे मेक तमय मेरटे पिटरटाई वृत्तीय वेदिंगे वियतुंगे मग कुशलतावेट मूलतन देन तेन आदि वशेन व्यन गहला रण व्यन हदला एवट बोधिवंदना गल्ला हेदुआ हेबै अतिवारम तिबुने अर पादड लुंपन बलवेगे आते दें बलेट आवट पास पेनवा अर पादड पादम विसिंग अडितालम विसिंग दें वियन नटोन अन्नकोट कट्टियट पेनवा अपी अर बलापुरुत्वेच्चक निवेने मे विमिंतीयन एनिसा कट्टिया आंडुवेन अस्वेनो पार्लिमेंतुवट गिहिल्ला कियनवा अपी पुलन्नो कियला अंडनवा वेलपेनवा बलापुरुत्व अवुरुद्दकटत् केटि कालयक अतुलत कडावेट्ला तियेनवा ए वगेम अपी अवुरुदु 70ක් मे रटे आंडु नय गत्ता ए वगेम नय गेव्वा कवदाकत् अपी नय गेवन्न बै कियला नै अब प्रथम वतावट अपे अगमेत्तुमा इंडियावट गिहिल्ला किव्वा अपट नय गेवन्न बै अवुरुदु 3ක් कल देन्न कियला इतिहासे प्रथम वतावट नय गेवा गन्न बेरी तत्त्वयक् अपिट अति वेला तियेनवा इतिहासे प्रथम वतावट राज्य सेवकिंगे वेटुप्पा विश्राम वेटुप् टिक गेवा गन्न बेरी तत्त्वयक् अति वेला तियेनवा इतिहासे प्रथम वतावट जात्यंतरव अपट गिहिल्ला मुदल होयन्न बेरी तत्त्वयक् अति वेला तियेनवा जात्यंतर विरा अद वेनकोट मं पार्लमेंट प्रकाश कला देशीय वेलपोले बांडागार बिल पत्लट सलि आगण बेरी तत्व कतला गे नवंबर मसे बांडागार बिल पत्ट दापू सलि वलिंग इकतूने सीएट हतलिस हतरा इतर टीका सिद्धौना सलि अच्छुगहन तो
රට ඇතුලෙන් සල්ලි හොයන්නත් බෑ පිටින් හොයන්නත් බැරි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඔය දැන් කරගෙන යන පාරවල් ලක්ෂයේ වැඩපිළිවෙල ලබන අප්‍රේල් මාසයේ පළාත් සභා ඡන්දය ඉලක්ක කරගෙන කරන එකක්. ඊට පස්සේ ওই වැඩපිළිවෙල ඔක්කොමත් නතර වෙනවා. මොකද ඕවට සල්ලි නෑ ඇත්තටම. ඉතින් මේ මූල්‍ය අර්බුදය මේක මගෙන් ආණ්ඩුව කඩා වැටෙනවා කියලා අපිට සතුටු වෙන්න බෑ. මොකද රට බංකොලොත් වුණොත් මුළු රටටම ඒක බලපානවා. අපි හැමෝටමත් ඒක බලපානවා. කොවිඩ් වසංගතයට රට මූණ දීලා තියෙනවා වගේ. එතකොට මේවාට විසඳුම් නෑ. කොවිඩ් වසංගත විසඳුමක් නෑ. විද්‍යාත්මක එළඹුමක් නෑ. ආර්ථික අර්බුදයට විසඳුමක් නෑ. විද්‍යාත්මක එළඹුමක් නෑ. පැරණි පිරිස් පැරණි තාලවලින් පැරණි කට්ටඩි ගෙනල්ලා මේ ආතුර වෙච්ච සමාජයේ තවත් දිෂ්ටි ගෙනල්ලා ආතුර කරගෙන දිගට ගෙනියන්න පුළුවන්ද කියලා තමයි බලන්නේ. ඒ නිසා අපිට පේනවා දැන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අර පරණ සලුපිලි සාටක උඩුවියන් යටිවියන් ඔක්කොම අයින් වෙලා අර පරණ පාදමට ඕන විදිහට දැන් එය ප්‍රතිසංවිධානය වෙනවා ඉදිරි ගමන යන්න. ඉතින් ඒකට රැහැණිව අපි පහළ ගොඩනගන්න ඕනි. බිම් මට්ටමේ ශක්තිමත් දේශපාලන ව්‍යාපාරයක් තියෙනුනේ ඒක සජබේවිය හැකි. ඊට අමතරව හොඳ ශක්තිමත් උඩුවියනක් රණින් කළ උඩුවියනක් අපට රටට අවශ්‍යයි ඉදිරියට යන්න ආලෝකමත් ක්‍රියාවලියක් දවන්ත සමාජ ව්‍යාපාරයක් අපිට අවශ්‍යයි. ඒකේ විශාල මෙහෙවරක් අපේ බෞද්ධ භික්ෂුන් වහන්සේලාටත් විශාල මෙහෙවරක් මේ රටේ තරුණ ප්‍රිරිසටත් ඒ වගේම මේ රට ගොඩනගන්න කැපවෙච්ච කුසලතාවයෙන් ඉදිරියට ආපු සියලු දෙනාටමත් හිමි. ඒ නිසා අපි ඉදිරි කාලයේදී මේ සමාජ ව්‍යාපාරය ගොඩනැංවීමට අපකැප වෙන බව ප්‍රකාශ කරමින් අපත් සමග දුකේදී සැපේදී ජයේදී පරාජයේදී මේ හැම අවස්ථාවකම එකට හිටි ඔබ සියලු දෙනාටම මගේ ගෞරවනීය ස්තුතිය පිරිනමමින් ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙමි.